ඔයා ජොබ් එක කරන ගමන්ම ඉංග්‍රීසි කෝස් එකක් ෆොලෝ කරන්න ක්‍රමයක් හොයනවද? මෙන්න ඔයාට සුපිරි ක්‍රමයක්. ඔයා ගොඩක් කාර්යබහුල කෙනෙක් නම් ඉංග්‍රීසි පන්තියකට යන්න වෙලාවක් නැත්නම් ඔයාට පුළුවන් මේ පාඨමාලාව ගෙදර ඉඳන්ම හදාරන්න. ඒ විතරක් නෙවෙයි, ඒ ලෙවල් කරපු, කැම්පස් යන්න බලාපොරොත්තුවෙන් ඉන්න, රට යන්න බලාපොරොත්තුවෙන් ඉන්න මේ හැමෝටම මේ කෝස් එක සුදුසුයි. ගොඩක් අයට ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුව තමයි එයාලට ක්ලාස් එකක් හරි කෝස් එකක් හරි දිගටම කරගෙන යන්න බැරි වෙන එක. ඒත් මේ කෝස් එක එහෙම වෙන්නේ නෑ. මොකද මේක නිර්මාණය කරලා තියෙන්නේ ඔයාට පුළුවන් දවස්වල ඔයාට පුළුවන් වෙලාවල් වල ඉගෙන ගන්න. දිනෙන් දින සාර්ථකත්වයට පියමනින ඔබට ඉංග්‍රීසි මදිකම බාධාවක් නම් මෙන්න හොඳම සහ පහසුම ක්‍රමය. මෙය ඔබ මින් පෙර අසා ඇති ආකාරයේ ස්වයං අධ්‍යයන කට්ටලයක් නම් නොවේ. මෙය අධ්‍යයනය කිරීමේදී ගුරුවරයාගේ සහාය ඔබට නිරන්තරයෙන්ම ලැබෙනු ඇත. O level, A level, university, office workers විතරක් නොව විදෙස්ගත වීමට සහ IELTS සඳහා මුහුණ දීමට අපේක්ෂා කරන ඔබටද වඩාත් සුදුසුයි. වැඩි විස්තර සඳහා බණ්ඩාර දිසානායක ඉංග්‍රීසි නමින් ඇති YouTube චැනලයට පිවිසෙන්න.